හොඳයි අපි බලමු 11 වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. පහත සඳහන් කාර්යයන් ෆන්ක්ෂන් සලකා බලන්න. ඉහත කවරක් මෙහෙයුම් පද්ධතියක ප්‍රධාන කාර්යයක් වන්නේද? හරි. A ක්‍රමලේඛයක් ද්විතීයික ආයතනයේ එහෙම නැත්නම් සෙකන්ඩරි ස්ටෝරේජ් එකේ සිට ප්‍රධාන මතකයේ වෙත නැංවීම. ඔව් ඒක ඔපරේටිං සිස්ටම් එකක ප්‍රධාන කාර්යයක්. හරි. ඒක බූට් ප්‍රොසෙස් එක කරනකොට ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා. ඒ කියන්නේ A නිවැරදි. B දෘඩ තැටිය ඉඩ කළමනාකරණය කිරීම. ඒ කියන්නේ හાર્ඩ් ඩිස්ක් එකේ ස්පේස් මැනේජ්මන්ට් කරන එක. ඔයගොල්ලෝ දන්නවා ෆයිල් සිස්ටම් එක හදන්නේ ඔපරේටිං සිස්ටම් එකෙන්. ඩිස්ක් ඩිෆ්‍රැග්මන්ට් වගේ ටූල්ස් යූස් කරන හැටි ඔයගොල්ලෝ දැනගෙන තියෙන්න ඕනේ. එතකොට ඒ වගේ දේවල් දෘඩ තැටියක ඉඩ කළමනාකරණය කිරීම කරන්නේ ඔපරේටිං සිස්ටම් එකෙන්. හරි. එතකොට ඒකත් අපිට B කියන උත්තරෙත් සත්‍ය හැටියට සලකන්න පුළුවන්. C පාට ගොනුවක පවතින අනුලක්ෂණ සංඛ්‍යාව සෙවීම. ටෙක්ස්ට් ෆයිල් එක තියෙන කැරක්ටර්ස් ගන්න හොයන එක ඉතින් ඔපරේටිං සිස්ටම් එක වැඩක් නෙවෙයි. හරි? ඒක නිසා අපිට C කියන එක ගන්න බෑ. ඒක නිසා අපිට මේකේ උත්තරේ හැටියට A සහ B කියන්නේ 4 කියන එක ගන්න පුළුවන්. හරි? 12 වෙනි ප්‍රශ්නය. පහත අවශ්‍යතා මත අවශ්‍යතා මත සැකසු මෘදුකාංග off the shelf software සම්බන්ධයෙන් නිවැරදි වන්නේ පහ සඳහන් කුමක්ද? off the shelf software කියලා කියන්නේ සාමාන්‍යයෙන් common purpose එකකට හදපු pre-built software. උදාහරණයක් හැටියට ගත්තොත් Microsoft Office. හරි? Microsoft Office කියන්නේ ගොඩ දෙනෙක් පාවිච්චි කරන normal document handling software එකක්. හරි? ඒක කාටවත් specifically අහවල් පුද්ගලයාගේ requirement මත කියලා හදපු එකක් නෙවෙයි. හරි? එතකොට විශේෂ තමුන්ගේ requirement තියෙනවා නම් ඒක software company එකකට දීලා තමුන්ට අවශ්‍ය විදිහට ඒ software එක හදාගන්න ඕනේ. ගොඩක් වෙලාවට companies use කරන ERP systems එහෙම අන්න ඒ වගේ systems. හරි? එතකොට off the shelves කියන්නේ එහෙම නෙවෙයි common purpose එකකට ගොඩ දෙනෙකුට නිදහසේ භාවිත කරන්න පුළුවන් විදිහට හදපු software. right. මේක අහන්නේ නිවැරදි. 1. මෙය සෑම විටම සියලු පරිශීලකයන්ගේ අවශ්‍යතා සපුරාලයි. නෑ. off the shelf software හදලා තියෙන්නේ යම්කිසි සීමාවක් ඇතුළත අවශ්‍ය කරන පහසුකම් ටික සලසන්න මිසක්කා හැම දෙනාගේම හැම අවශ්‍යතාවයක්ම සලකන software එකක් නෙවෙයි. දැන් උදාහරණයකට Microsoft Excel වලින් කරන්න බැරි දේවල් තියෙනවා. හරි? ඒතකොට ඒ වගේ දෙයක් කරන්න නම් ඒකට custom software එකක් හදා ගන්න ඕනේ. හරි? අන්න ඒ වගේ. එතකොට පළවෙනි උත්තරේ අපිට හරි හැටියට ගන්න බෑ, ඒක වැරදි. 2. සෑම විටම මිල ඉතා ඉහළ වේ. ඒක සම්පූර්ණයෙන් වැරදි. මොකද අපි දන්නවා Microsoft Office වලට rival එක ඇවිල්ලා LibreOffice එක free දෙන එකක්, open source එකක්. හරි? එතකොට ගොඩක් software තියෙනවා free open source දෙන ඒවා. එතකොට ඒක නිසා අපිට කියන්න බෑ සෑම විටම මිල ඉතා ඉහළ වේ කියලා. මොකද සමහර off the shelf software open source හැටියට තියෙනවා. 3. මෙවැනි මෘදුකාංග නිෂ්පාදන පිරිවැය මිලදී ගන්නන් බොහෝ දෙනෙකු අතර ඵලදායී ලෙස බෙදියයි. ඔව් ඒක සත්‍යයි. හරි? මොකද Microsoft Office වගේ packages ලංකාවේ මං හිතන්නේ ඒක ලොකු ගණක් වෙන්න පුළුවන්. නමුත් අනික් රටවල් වල ඩොලර් 100ක් වගේ කියන්නේ ඩොලර් 80ක් වගේ කියන්නේ එච්චර ලොකු ගණන් නෙවෙයි. හරි? ඒක නිසා ඒක සත්‍ය හැටියට ගන්න පුළුවන්. 4. මෙම මෘදුකාංග සැලසුම් කර ඇත්තේ තනි සේවාදායකගේ අවශ්‍යතාවයන්ට නෑ. මම ඒක කලිනුත් කිව්වා මේක common purpose එකකට ගොඩ දෙනෙකුගේ භාවිතය සඳහා යම්කිසි සීමා රාමුවක් ඇතුළත හදපු software. නමුත් ඒකෙන් හැමදේම කරන්න බෑ. හරි? නමුත් 80%ක් විතර වැඩ කරගන්න පුළුවන්. කරන්න බැරි දේවලුත් තියෙනවා. ඒක නිසා 4 වෙනි එක වැරදි. 5. අසමත් වීමේ අවදානම ඉතා ඉහළ වේ. failures වෙනවා හරි අඩුයි. මොකද මේක common purpose එකකට හදපු ගොඩාක් bugs ඇවිල්ලා ඒවා නිවැරදි කරපු stable software. හරි? ඒක නිසා මේ වගේ failures වෙන්න තියෙන ඉඩ කඩ අඩුයි. ගොඩක් failures වෙන්න ඉඩ තියෙන්නේ custom build කරපු software. හරි? මොකද ඒක ඇවිල්ලා test cases සමහර විට අඩු වෙන්න පුළුවන්. ඒක නිසා ඒක හරියට test කරන්න බැරි වෙන්න පුළුවන් environment එක. මොකද ඒක deploy කරන්නේ specific environment එකකට නිසා ඒක හරියටම 100%ක් කියන්න බෑ ඒක හරියට වැඩ කරයි කියලා. හරි? ඒක නිසා මේක අපිට උත්තරේ හැටියට ගන්න පුළුවන් 3. හරි? තුන්වෙනි එක තමයි අපිට උත්තරේ හැටියට ගන්න පුළුවන්. 13. පද්ධති විහිදීම system deployment සම්බන්ධයෙන් නිවැරදි වන්නේ පහත සඳහන් කුමක්ද? පරිශීලක පුහුණුව පද්ධති විහිදීමේ කොටසක් වේ. ඔව්. system එක deploy කරද්දී deploy කරනවා කියන්නේ අපි develop කරපු system එක
ක්ලයන්ට් එක ගිහිල්ලා අපි ඉන්ස්ටෝල් කරන යාලගේ කම්පැනි එකේ යාලගේ ඔෆිස් එකේ අපි ඒක ඩිප්ලොයි කරනවා. හරි. එතකොට තමයි අපි ට්‍රේනින් සෙෂන් එකත් end user training අපි දෙන්නේ. ඒ නිසා පළවෙනි එක නිවැරදි. 2. මෙය සංවර්ධකගේ සේවාස්ථානයේ සිට කරනු ලබන පද්ධති පරීක්ෂා ක්‍රියාවලියකි. මේක ටෙස්ටිං ප්‍රොසෙස් එකේ ස්ටෙප් එකක් නෙවෙයි, මේක ඩිප්ලොයිමන්ට් ප්‍රොසෙස් එක. ඒක නිසා 2 වැරදි. 3. ඒකක පරීක්ෂා වෙන පද්ධති විහිදීමේ ප්‍රධාන ක්‍රියාකාරකමකින් නැහැ. ඒක පද්ධති විහිදීමේ ක්‍රියාකාරකම එකක් නෙවෙයි. යුනිට් ටෙස්ටිං කියන්නේ ඇත්තටම සිස්ටම් ටෙස්ටිං පේස් එකේන එක ස්ටෙප් එකක්. හරි. එතකොට ඒකීකරණ පරීක්ෂා එකත් ඉන්ටිග්‍රේෂන් ටෙස්ටිං කියන්නේත් ටෙස්ටිං පේස් එකේන මේකක්. ඒක නිසා ඒක අපිට ඩිප්ලොයිමන්ට් පේස් එකේ ස්ටෙප් එකක් හැටියට ගන්න බෑ. 5. පද්ධති විහිදුවීම යනු නිපදවූ මෘදුකාංගයේ සංවර්ධකගේ සේවාස්ථානයේ සිට සේවාදායකගේ සේවාස්ථානය වෙත පිටපත් කිරීමේ කාර්ය පමණකි. පිටපත් කරන එකම නෙවෙයි. හරි, පිටපත් කරන එක ස්ටෙප් එකක් විතරයි. ඒක ඉන්ස්ටෝල් කරන්න ඕනේ, end user training එක දෙන්න ඕනේ, infrastructures හදන්න ඕනේ, servers up කරන්න ඕනේ, network හරියට හදන්න ඕනේ, operating system select කරන්න ඕනේ, වැඩ ගොඩක් තියෙනවා. හරි. උදාහරණයක් හැටියට දැන් මම සේවය කරන කම්පැනි එක medical imaging pack system ඩෙවලොප් කරන කම්පැනි එකක්. ඒතකොට අපේ ක්ලයන්ට්ලා අපි අපේ software එක නිකන් copy කරන එක විතරක් නෙවෙයි කරන්නේ. අපි ඒක install කරන්න ඕනේ, servicing team එකක් ඉන්නවා, ඒ කට්ටිය යනවා. එතකොට servers up කරන්න ඕනේ, ඒ කට්ටියගේ network හදන්න ඕනේ. සමහර කට්ටිය අපෙන් ඊට පස්සේ අපි training දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ after support දෙන්න ඕනේ. ඒ වගේ ගොඩක් වැඩ තියෙනවා. එතකොට deployment phase එක ඇවිල්ලා ටිකක් ලොකු phase එකක් සහ ගොඩක් කාර්යයන් තියෙන phase එකක්. ඒක නිසා ඒක එක තැනක ඉඳන් තව තැනකට කියන්නේ ඩිවෙලොපර්ගේ ඉඳන් කස්ටමර්ට software එකක් copy කරනවා කියන එක විතරක් අපිට සලකන්න බෑ. හරි. ඒක නිසා මේකට අපිට ගන්න පුළුවන් හොඳම උත්තරේ මට පේන හැටියට නම් පළවෙනි එක පරිශීලක පුහුණුව පද්ධති විහිදීමේ කොටසක් වේ කියන එක. right. 14. පහත වෙන්න ඇති හොඳ පරීක්ෂණ සිද්ධියක ගති ලක්ෂණ අතුරින් කුමක් පද්ධති අවශ්‍යතාවයන් පරීක්ෂණ සිද්ධියකට එහෙම නැත්නම් ටෙස්ට් කේස් එකකට බැඳ තබයිද? හරි. මොන ටෙස්ට් කේස් එක කියන්නේ සිස්ටම් රික්වයර්මන්ට් එකකට හොඳටම බයින් කරන්නේ මොන ටෙස්ට් කේස් එකද කියලා යහන්නේ. මේකේ හොඳටම අපිට ගන්න පුළුවන් උත්තරේ තමයි traceability කියන එක. මොකද හැම ටෙස්ට් කේස් එකකටම ටෙස්ට් ID එකක් තියෙනවා. එතකොට ඒ ටෙස්ට් ID එක අනුව අපිට trace කරගන්න පුළුවන් ඒකේ කරපු ටෙස්ටිං මොනවද කියලා. හරි. ඒක නිසා මේක traceability කියන එක තමයි මට හිතෙන විදිහට හරි උත්තරේ. අනික් ඒවා මේ ඔක්කොම ඇවිල්ලා හොඳ ටෙස්ට් කේස් එකක තියෙන components එහෙම නැත්නම් ලක්ෂණ. හරි. ඒ කියන්නේ පරීක්ෂණ සිද්ධියක ලක්ෂණ, හොඳ පරීක්ෂණ සිද්ධියක ලක්ෂණ මොනවද කියලා විභාගෙදී ඇහුවොත් මේවා තමයි ලක්ෂණ. හරි. නමුත් මේ ලක්ෂණ වලින් මෙන්න මේ traceability අනුරේඛිත බව කියන එක තමයි ගොඩක් පද්ධති අවශ්‍යතාවයන් වලට බයින්ඩ් වෙන්නේ. හරි. ඒක මම හිතන්නේ ඔයගොල්ලෝ ඒ පාඩම කරද්දී ඉගෙන ගන්න ඇති. right. එතකොට 14 උත්තරේ 3. 15. පහත පෙන්වා ඇති සංරචක සලකා බලන්න ඉහත දේ අතරින් පරිශීලක අතුරු මුහුණතක සංරචක වන්නේ මොනවාද? ආදාන පාලක input controllers, navigational components, informational components, containers. ඇත්තරම මේ හතරම interface components හැටියට ගන්න පුළුවන්. හරි. මේ හතරම interface components ඔයගොල්ලන්ට මම මේක පෙන්නන්නම්. මොකද ඔයගොල්ලන්ටම සමහර විට මේ මොනවද කියලා දන්නේ නැතුව ඇති. හොඳයි. user interface element හැටියට අපිට ගන්න පුළුවන් එතකොට කලින් කියපු හතර input controllers, navigation component, informational components and containers. input controllers කියන්නේ ඇත්තරම check boxes, radio buttons, drop list අපි මේවා කරා HTML පාඩම් කරද්දී මේවා තමයි අපිට input controllers හැටියට ගන්න පුළුවන්. එතකොට ඊළඟට navigational components හැටියට ගන්න පුළුවන් මෙන්න මේ වගේ search fields, breadcrumb මෙන්න මේ වගේ click කරන්න පුළුවන් ඒවා. හරි. pagination, tags ඒ වගේ දේවල් අපිට navigation controllers හැටියට components හැටියට ගන්න පුළුවන්. ඊට පස්සේ informational components හැටියට notification ගන්න පුළුවන් මෙන්න මේ වගේ වැටෙන ඒවා. ඊට පස්සේ progress bars අපිට දාන්න පුළුවන් tool tips ඔන්න ඔය වගේ දේවල්. ඊට පස්සේ අවසාන වශයෙන් containers හැටියට ගන්න පුළුවන්. මේවා ඇවිල්ලා software development කරනකොට අපි use කරන අර docker වගේ containers නෙවෙයි. මෙතන අපි කියන්නේ නිකන් සරලව නිකන් මේ වගේ accordion containers තියෙන්නේ.
හරි ඔයගොල්ලෝ bootstrap වගේ use කරලා තියෙනවා නම් දන්නවා මොකක්ද මේ කියලා ක්ලික් කරපුවාම යට ඒකේ අදාළ information නැටෙන මෙන්න මේ වගේ පොඩි containers. එතකොට මේව තමයි අපි containers හැටියට මෙතනදී සලකන්නේ. එතකොට මේ හතරම අපිට user interface components හැටියට සලකන්න පුළුවන්. ඒක නිසා උත්තරය ඇත්තරම 5. හරි